ආයිබෝවන් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ ඔයාගේ ජීවිතේ බේරගන්න පාවිච්චි කරන්න පුළුවන් සුපිරිම ගැජට් ටිකක් ගැන. ඉතින් මේ වීඩියෝ එකේ අවසාන තත්පරය වෙනකල් බලන්න කියලා ඔයාලගෙන් ආදරයෙන් ඉල්ලනවා. වීඩියෝ එක පටන් ගන්න කලින් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයා තාම අපේ subscribe කරලා නැත්නම් subscribe කරන්න. අපි මුලින්ම කතා කරන්න යන්නේ ප්‍රොටෙක්ට් කියන ගැජට් එක ගැන. ඔයා හදිසි අනතුරක් වෙලා වාහනයක හිර වුණොත් ඔයාට උදව් කරන්නත් කවුරුවත් නැත්නම් ඔයාට මේ ගැජට් එක පාවිච්චි කරලා බේරෙන්න පුළුවන්. වාහනේ එළියේ ඉන්න කෙනෙක්ට සමහර විට වාහනේ දොර අරින්න බැරි වෙන්න පුළුවන්. ඔයාගේ සීට් බෙල්ට් එක හිර වෙලා නම් ඔයාට මේ ගැජට් එකෙන් ලේසියෙන්ම සීට් බෙල්ට් එක කපන්න පුළුවන්. මේක ඔයාට ඕනම තැනක ලේසියෙන්ම අරගෙන යන්න පුළුවන් විදියට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මේ ගැජට් එක ඔයාට නකල් එකක් විදියටත් පාවිච්චි කරන්න පුළුවන්. හදිසි අවස්ථාවක වාහනයක වීදුරුවක් උඩු කරන වගේම ඔයාට කරදර කරන්න එන කෙනෙක්ගෙන් බේරෙන්න උනත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ගැජට් එකේ තියෙන පින් එකක්දම ලොකු සයිරන් එකකුත් වදිනවා. ඔයාට වටේ ඉන්න අයගෙන් උදව් ඉල්ලන්න ඕන නම් කරන්න තියෙන්නේ පින් එක අදින එක විතරයි. අපි ඊළඟට කතා කරන්න යන්නේ ස්ලයිඩ් බෙල්ට් එකක් ගැන. පිරිමි අය වගේම ගැණු අයත් බෙල්ට් පාවිච්චි කරනවා. මේකත් ඔයාට හදිසි අවස්ථාවක පාවිච්චි කරන්න පුළුවන් විදියට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මේ බෙල්ට් එක ගොඩක් ශක්තිමත් එකක්. ඔයාට මේකෙන් ඕනම දෙයක් අදින්න පුළුවන් වගේම මේ බෙල්ට් එකේ තියෙන පිහියත් හදිසි අවස්ථාවලදී පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට මේ බෙල්ට් එකෙන් ලේසියෙන්ම ගින්දර හදාගන්නත් පුළුවන්. අලුවර තැන්වලදී පාවිච්චි කරන්න පොඩි ෆ්ලෑෂ් ලයිට් එකකුත් මේ බෙල්ට් එකත් එක්කම ලැබෙනවා. ඒ වගේම තමයි බෝතල් ඕපන් කරන්න පුළුවන් කොටසකුත් මේ බෙල්ට් එකේ තියෙනවා. අපි ඊළඟට කතා කරන්න යන්නේ එයා බෑග් එකක් ගැන. සාමාන්‍යයෙන් එයා බෑග් තියෙන කාරවල වුණාට මේක අපිට ඕනම තැනක අරගෙන යන්න පුළුවන් එකක්. ඔයා හිම ක්‍රීඩා කරනව නම් ඒ වගේම බයිසිකල් පදිනව නම් ඔයාට මේ එයා බෑග් එක පාවිච්චි කරන්න පුළුවන්. මේ එයා බෑග් එක ඔයාට බෑග් එකක් වගේ පිටේල්ලගෙන යන තමයි තියෙන්නේ. ඔයාට කරදරයක් වුණොත් තත්පරයක් ඇතුළත මේ එයා බෑග් එක ඕපන් වෙන විදියට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මේ එයා බෑග් එක ඔයාට එක එක සයිස් වලින් මිලදී ගන්නත් පුළුවන්. ඒ වගේම තමයි මේ එයා බෑග් එක ඔයාගේ ෆෝන් එකත් එක්ක සම්බන්ධ කරන්න පුළුවන්. ගින්නකින් බේරෙන්න පුළුවන් ගැජට් එකක් ගැන තමයි අපි ඊළඟට කතා කරන්න යන්නේ. ගින්නක් නිසා ඔයා උඩක හිර වුණොත් මෙන්න මේ ගැජට් එක පාවිච්චි කරලා ලේසියෙන්ම ඔයාට පහළට එන්න පුළුවන්. ඒ වගේම තමයි අංශක 800ක උෂ්ණත්වයක් දරා ගන්න පුළුවන් මැටීරියල් එකකින් තමයි මේ ගැජට් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම විනාඩියකට මිනිස්සු 30 දෙනෙකුට මේකෙන් පහළට එන්න පුළුවන්. අපි ඊළඟට කතා කරන්න යන්නේ එයා බෑග් එකක් ගැන. මේක ඔයාට ජැකට් එකක් විදියට ඇඳගෙන යන්න පුළුවන් එයා බෑග් එකක්. මේක ඔයාට බයික් එකක යද්දි පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ විදියට තමයි මේ එයා බෑග් එක වැඩ කරන්නේ. ඊළඟට කතා කරන්න යන ගැජට් එකත් ගොඩක් වටින එකක්. ඔයාගේ උගුරේ මොකක් හරි දෙයක් හිර වුණොත් මෙන්න මේකෙන් ඔයාට ඒක ලේසියෙන්ම එළියට ගන්න පුළුවන්. මේක පාවිච්චි කරන විදි ඔයාට මිලදී ගන්නකොට ලැබෙන පොතෙන් බලා ගන්න පුළුවන්. ඔයා වතුරේ කිමිදෙන්න යනවනම් මෙන්න මේක තමයි ඔයාට ගැලපෙනම සුපිරි ගැජට් එක. හදිසි අනතුරක් වෙලා ඔයාට උඩට එන්න බැරි නම් මේක පාවිච්චි කරලා ඔයාට ලේසියෙන්ම උඩට එන්න පුළුවන්. මේකත් එයා බෑග් එකක් වගේම තමයි වැඩ කරන්නේ. ඔයාට මේක ඔයාගේ අතේ බැඳගෙන යන්න පුළුවන්. මේ ගැජට් එකට කැමති අය වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. අපි ඊළඟට කතා කරන්න යන්නේ ගෙන්නක් ගාවිද්දි හුස්ම ගන්න අමාරු අයට පාවිච්චි කරන්න පුළුවන් ගැජට් එකක් ගැන. මේක ඔයාට සාක්කුවක් වුණත් දාගෙන යන්න පුළුවන් විදියට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මේක මේ විදියට කටේ තියාගෙන හුස්ම ගන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකේ ඔයා කැමතිම ගැජට් එක මොකද්ද කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අලුත් වීඩියෝ එකකින් හෙටත් හමු වෙමු. එතකම් පරිස්සමෙන් ඉන්න.